අයිබෝවන් Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ රොසෙට් එක භාවිතා කරනකොට මේ වගේ two tone colors භාවිතා කරලා අපි කොහොමද ලස්සනට cupcake එකක් ඩෙකොරේට් කරගන්නේ කියලා. ඉතින් බොහෝ වෙලාවට ඔයාලා දැකලා තියෙනවනේ two tone colors භාවිතා කරලා රොසෙට් එකෙන් මේ විදියට cupcake ඩෙකොරේට් කරලා තියෙනවා. මේක දැක්කහම නම් ගොඩාක් අය හිතන්නේ කරන්න ගොඩක් අමාරු ඇති කියලා. ගොඩාක් ලේසියෙන් two tone colors භාවිතා කරලා අපිට මේ විදියට cupcake එකක් ඩෙකොරේට් කරගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ විදියට two tone colors වලින් කොහොමද රොසෙට් එක ඩෙකොරේට් කරගන්නේ කියලා. මේ සඳහා මට අවශ්‍ය වෙනවා මේ වගේ medium size එකේ disposable bag එකක්, කතුරක්, ඒ වගේම 2D nozzle එක. ඉතින් අද මම භාවිතා කරන්නේ Wilton 2D nozzle එක. ඔයාලට ඕනම 2D nozzle එකක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. දැන් මම මුලින්ම මේ විදියට disposable bag එක ඇතුළට nozzle එක දාලා bag එකේ මුලින් මේ විදියට කපා ගන්නවා. ඉතින් විශේෂයෙන් මතක තියාගන්න ටිප් එකේ තියෙන මේ දාර වැහෙන්නේ නැති විදියට තමයි ඔයාලා බෑග් එක කපා ගන්න ඕනේ. දාර වැහුනොත් අපිට ඩිසයින් එක ලස්සනට එන්නේ නැහැ. දැන් නොසල් එක දාගත්ත අයිසින් බෑග් එක මම මේ වගේ උස වීදුරුවකට දාගන්නවා. එතකොට අපිට ඉතාමත් ලේසියෙන් අයිසින් ටික පුරව ගන්න පුළුවන්. ඒ වගේම මට අවශ්‍ය වෙනවා මේ වගේ පොඩි ස්පැචුලා එකක්. බටර් අයිසින් එක මම කොටස් දෙකකට බෙදාගෙන පොඩි ප්‍රමාණයක් මම තද රෝස පාටින් මේ විදියට කලර් කරගත්තා. ඊට පස්සේ මම තද රෝස පාටින් කලර් කරගත්ත අයිසින් එක අරගෙන ස්පැචුලා එක ආධාරයෙන් මේ විදියට අයිසින් බෑග් එකේ පැති දෙකක මේ වගේ ඇඳ ගන්නවා. ඊට පස්සේ ලා රෝස පාට අයිසින් එක අරගෙන සම්පූර්ණ අයිසින් බෑග් එකම මේ විදියට මම පුරව ගන්නවා. දැන් අයිසින් බෑග් එකේ ඉතුරු කොටස මේ විදියට උඩට අරගෙන හොඳින් අයිසින් ටික පහළට තද කරන්න. ඉතින් මේ වගේ තමයි අපිට කලර්ස් දෙක පේන්න තියෙන්නේ. අද මම වැනිලා කප්කේක්ස් ටිකක් තමයි ඩෙකොරේට් කරන්න හදන්නේ. ඉතින් මේ විදියට ලස්සනට කප්කේක්ස් ටික හදාගන්නේ කොහොමද? කොච්චර බැටර් එකක් එක කප්කේක් එකකට දාන්න ඕනද? මේ හැම විස්තරයක් සහිතම වීඩියෝ එක තියෙනවා. මම ඔයාලට ලින්ක් එක දාන්නම් පහත ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. දැන් අයිසින් පුරවගත්ත බෑග් එක මේ විදියට අරගෙන උඩින් මම හොඳින් තද කරලා අල්ල ගන්නවා. ඉතින් ඔයාලා ඕනවට වඩා අයිසින් බෑග් එකට අයිසින් පුරවන්න එපා. එතකොට ඔයාලට අයිසින් බෑග් එක හොඳින් අල්ල ගන්න බැරි වෙනවා. එතකොට අපිට ලස්සනට ඩිසයින් එක හදා ගන්න අමාරුයි. මේ විදියට දැන් මම කප්කේක් එක උඩින් තියලා වටේට මේ වගේ රෝස මලක් ආකාරයට අරගෙන යනවා. ඉතින් ඔන්න මේ වගේ තමයි ලස්සනට අපිට කලර්ස් දෙක මික්ස් වෙලා එන්නේ. ඉතින් රෝස මල අවසන් කරපු තැනට ඔයාලට ඕන නම් ෆොන්ඩන්ට් වලින් කොලයක් කපාගෙන තියන්නත් පුළුවන්. අයිසින් බෑග් එකේ අයිසින් ඉවර වෙන්න ඔයාලට මම ඉස්සෙල්ලා කියපු පිළිවෙලට නැවතත් කරන්න. මුලින්ම තද රෝස පාට අයිසින් ටිකක් අයිසින් බෑග් එකේ පැති දෙකක ගාගන්න. ඊට පස්සේ අයිසින් බෑග් එකම ලා රෝස පාට අයිසින් වලින් පුරව ගන්න. ඉතින් අයිසින් ඉවර වෙන සැරේට ඔයාලට මේ විදියට අයිසින් බෑග් එක පුරවගෙන කප්කේක්ස් ටික ඩෙකොරේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවනේ රෝස මලේ පෙතිවල දාරවල කලර් එක කොච්චර ලස්සනට හයිලයිට් වෙලා ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් මේ විදියට තමයි අපි two tone කලර් එකකින් රොසෙට් එකක් ඩෙකොරේට් කරගන්නේ. එහෙනම් ඉතින් අද වීඩියෝ එකනොත් ඔයාලට ඉගෙන ගන්න යමක් ලැබෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. මේ වගේ තවත් ලස්සන වීඩියෝ බලන්න ඉදිරියටත් Cakenshapes YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. දන්නේ නැති කෙනෙක්ට මේ වගේ දේවල් ඉගෙන ගන්න වීඩියෝ එක හැකිතාක් ෂෙයා කරන්න. ඒ වගේම Cakenshapes TikTok channel එකත්
ලයික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අදත් මේ වීඩියෝ එකෙන් මම ඔයාලගෙන් සමුගන්නවා. නැවතත් මේ වගේම වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන බලාපොරොත්තු වෙමින් ඔයාලට සුබ දවසක්.